Hi, good morning. ඔන්න මම ගෙදර ආවා. මේ ගෙදර පරිසරයට කැමති අයට ගොඩ කාලෙකින් මේ වටපිටාව පෙන්වන්න බැරි වුණානේ. ඉතින් මට හිතුණා ඔයගොල්ලොත් එක්ක පුංචි vlog එකක් share කරන්න. මොකද මගේ මේ පුංචි family එකේ ඉන්නවා මගේ මේ ගෙදර වටපිටාව දැක්කත් හිතට නිස්කලංකයි සතුටුයි කියලා කියන ගොඩක් කට්ටිය. පේනා නේද? කළු ගලක් වගේ shadow අතන ඉන්නවා. ගොඩ දවසකින් තමයි මමත් ඔයාලට මේ පරිසරය පෙන්වන්නේ. ඉතින් මං හිතනවා මට වගේම මේ වටපිටාවට ආදරය කරන අයට මේ වීඩියෝ එක ලස්සන වීඩියෝ එකක් වෙයි, පුංචි වීඩියෝ එකක් වුණත් කියලා. මේ දවස්වල ගොඩාක් අවසරයිනේ. ඉතින් මේ දැන් උදේ 7ට විතර ඒත් හොඳටම අවසරයි. මං ගෙදර ආවා කියලා කිව්වම ගොඩාක් අය මට ආදරණීය කමෙන්ට්ස් දාලා තිබුණා. ඔන්න ඔයාලා වෙනුවෙන් තමයි මේ පුංචි day vlog එක. සමහර අය බනිනවනේ vlogs ගේන්නේ නැහැ හිම කියලා. ඒ හින්දා පුංචි vlog එකක්. ඔන්න හැබැයි බනින නම් ඔට්ටු නැහැ පුංචි vlog එකක්. ටිකක් දිග vlogs ගේන්න දන්නේ නැද්ද එහෙම කියලා. අද හවසට පුංචි ගමනක් යන්න තියෙනවා. ඒ නිසා ඉතින් උදේ වරුවේ පොඩි ක්ලිප්ස් ටික තමයි මම මේ එකතු කරලා වීඩියෝ එක කරන්නේ. හැමදාම වගේ නැගිට ගමන් අදහස් කරන පුරුද්ද මට කොහොමද තියෙනවා. මොන වැඩේ කරන්න කලින් වුණත් බෙඩ් එක නීට් කරලා තියෙන්න ඕනි අනිත් වැඩේට යන්න කලින්. හරියට මෙන්න මේ වගේ. නීට් එකට තියෙන බෙඩ් එකක් දකින්නකොට හිතට හරිම සතුටුයි. ඔයාලට මතකද මේ බල්කනියේ තිබ්බ මගේ මල් පැල ටික? එන්න බලමු ඒ ටික දැන් කොහොමද තත්ත්වය කියලා. හැබැයි ඇත්තම කියන්න මොනවා වුණත් හස්බන්ඩ් එම හොඳට බලාගෙන. Good morning. Good morning. Good morning, Shadow. After long time, ඔයා මගේ vlog එකට. Good morning. Good morning. කවුද හොයන් යන්නේ? පේනවනේ එයා උදෙන්ම එන්නේ හස්බන්ඩ් හොයාගෙන. අපි කතා කර හිටිය මල් ගැනනේ. බලන්නකෝ මල් පැල ටික හැබැයි නරකම නෑ. හොඳට බලාගෙන තියෙනවා. ඒ අතින් හස්බන්ඩ් හොඳයි. දැන් හිටියට වඩා ටිකක් පිළිවෙලයි වගේ. Okay. වතුර වැඩි මං හිතන්නේ නේ මේකට. Good morning. Good morning. දැන් ඔයා නැද්ද දවසට මං ආවේ මල් ටික බලාගෙන තියෙන විදිහ. පේනවනේ. ඉතින් ඔයා ඉන්නවා වගේ පේනවනේ. ලස්සන. එයා මේ තනි කරම ඇත්ත මං ඉද්දී. ඔයා ඉඳි මේවා. පව්. මේ මල් මේ මාව දැක්කම දැන් ඒ විදිහට වෙන්නේ. හරි. ඉතින් ඒ මං ඉන්න දවසේ ඔයා දැක්කේ නැද්ද මල් ටික? මං ඒතකොට එන්නේ නැහැ නේ මම මේකට සාත්තු කරගෙන ඉන්න. අයියෝ ආවිත බලනවානේ සැරෙන් සැරට මගේ සාත්තු කොහොමද කියලා. උදේට තමයි මල් මාව දකින්න ඕන. මේ මල් මාව දැක්කම උදේට කඩා හරින එපා වෙලා. අර එපාර පනිනවා. සුදා එදනේ. මගේ පැල ගැන මටම කියලා දෙන්න මගේ අතිපණ්ඩිත හස්බන්ඩ්. දැන් ඉතින් මට තියෙනවා පොඩ්ඩක් ගේ අතුපතු කාලා අස්පස් කරලා පොඩ්ඩක් පිළිවෙල කරන්න. ඒ ටික ඉවර කරලා මම ඔයගොල්ලෝ ආයෙ හම්බ වෙන්නම්. ටන්ටනා. ඔන්න මම අස් කරලා අතු ගාලා ඉවරයි. දැන් මම යන්නේ උඩ අස් කරන්න. මේ දවස්වල ගොඩක් රස්නේනේ. ඉතින් මං අරන් ආවත් තැඹිලි වීදුරුවක්. ඔයගොල්ලෝ බලයි ඇයි තැඹිලි මේ පාටි කියලා මම ඒකට ෆැන්ටා පොඩ්ඩක් මික්ස් කරලා තියෙන්නේ. ඔයගොල්ලෝත් එහෙම try කරලා බලන්න. ඇත්තට මේක රසයි. ෆැන්ටා හරි ස්ප්‍රයිට් හරි දාපුවම ඒ එන ටේස්ට් එක ටිකක් වෙනස්. ඒත් එක්ක chia seeds පොඩ්ඩකුත් මික්ස් කරලා තමයි අරන් ආවේ. ඒක බීලා මම ඉතින් අපේ රූම් එක ක්ලීන් කරා. දැන් ඒ වැඩේ ඉවරයි. ඔන්න ඔහොම තමයි ඉතින් කාලෙකට පස්සේ ගෙදර ඇවිල්ලා උදේවරුව ගෙව්වේ. මේ පුංචි vlog එක ඔයගොල්ලන්ට ගෙනාවේ අපිට ආදරය කරන ගොඩාක් අය vlogs එනකම් බලන් ඉන්නවනේ. අන්න ඒ අය වෙනුවෙන්. ඉතින් පුළුවන් ඉක්මනට තව ලස්සන vlogs අරන් එන්නම්. එතකන් තරහ නැතුව අපිත් එක්ක ඔය හිටියා වගේ ටිකටම එකතු වෙලා ඉන්න. මතකයිද බලන්න මගේ පුංචි මාළු පවුල? ඔන්න ඔයාලටත් මම පරණ මතක ටිකක් අලුත් කරා. එහෙනම් ඉතින් ආයෙ vlog එකකින් හම්බ වෙනකම් ගිහින් එන්නම්. bye.